ඔබ මේ දකින්නේ, එහෙම නැත්නම් මගේ පසුතලයෙන් ඔබට ප්‍රදර්ශනය වෙන්නේ ලංකා ඉතිහාසයේ ඉතිහාස වංශ කතාවේ පරිච්ඡේද ගණනාවකම සඳහන් වෙලා තිබෙන ඓතිහාසික භූමියක්, භූමි ප්‍රදේශයක් ගැන. ඔව්, මේ භූමි ප්‍රදේශය ගැන ඔබට ඉතාම වැදගත්, සමහර විට ඔබ කම්පනයට පත්වන, සමහර විට ඒ කම්පනය නිසාම ඔබට ඔබේ ඓතිහාසික උරුමය පිළිබඳ හැඟීමක් ඇති වෙන ආකල්පයක් ඇති වෙන්න පුළුවන්, පසුබිමක් ඇති වෙන්න පුළුවන්. මගේ පසුතලය ඔබට හොඳින් දැනෙනවාද, පෙනෙනවාද? ඒ ඔබ යම් දවසක මෙම ස්ථානය ස්පර්ශය කරලා තියෙන්න පුළුවන්. යම් දවසක මෙම ස්ථානය රස විඳලා තියෙන්න පුළුවන්, අත්විඳලා තියෙන්න පුළුවන්. මම ඒ ගැන මේ මොහොතේ කියන්නේ නෑ. හැබැයි ඔබ කම්පනයට පත්වන කරුණක් ගැන ඉතාම ඉක්මනින් ඔබට කරුණු අරගෙන එන්න සූදානම්.